යම් දේශපාලන කණ්ඩායමක් විසින් ආධාර අනුබල දෙන්න ඇති යම් දේශපාලන කණ්ඩායමක් විසින් මූල්‍ය අනුග්‍රහය ලබා දෙන්න ඇති යම් දේශපාලන කණ්ඩායමක් හෝ යම් පිරිසක් විසින් ආධාර අනුබල ලබා දෙමින් ඔවුන රකින්න පෝෂණය කරන්න කටයුතු කරන්න ඇති නමුත් සහරාංශා සහරාන්ගේ අනුගාමිකයන් බෝම්බ ගහන්න මරාගෙන මැරෙන තත්ත්වයට පත් උනේ ඇයිද කියන කාරණාව පිළිබඳව සමාජයේ විසින් තාවම කතා බහකට ලක් වෙන්නේ නැහැ අපි විසඳුම් සොය යුත්තේ එතනටයි අපි කතා කළ යුත්තේ අන්නේ කාරණාවන් සම්බන්ධයෙන් සහරාන් පන්නේ මිනිස්සු බිහි වුණේ ඇයි සහරාන් පන්නේ මිනිස්සු බිහි වුණේ කුමක් අරමුණු කරගෙනද සහරාන් පන්නේ මිනිස්සු බිහි වුණේ කුමන හේතුවක් නිසා වින්ද කියන එක මම හිතනවා තාමත් සමාජය හරියට කතා බහට ලක් වෙන්නේ නැහැ සමාජ කතිකාවතක් නිර්මාණය වෙලා නැහැ කියලා මා විශ්වාස කරනවා එනිසා මතක තියාගන්න සහරාන්ට නායකයෙක් හිටියා සහරාන්ගේ නායකයා තමයි ඒ උම්මත්තක ආගමික ඉගැන්වීම සහරාන්ට නායකයෙක් හිටියා සහරාන්ගේ නායකයා තමයි කුරාණයේ ඇතම් වගන්ති වලින් උගන්වන ඒ උම්මත් මරාගෙන මැරෙන ආගමික උම්මත්තක ආගමික අන්තවාදය අන්න ඒක අපි සොයා බලන්න ඕන මම ඒකයි කිව්වේ මේක පිටිපස්සේ ඉඳලා මෙහෙවපු ආධාර අනුබල දීපු රැකවරණේ ලබා දීපු සහරන්ලව පෝෂණය කරපු ඒ පිරිසේ ඉන්න පුළුවන් හැබැයි සහරන්ගේ නායකයා ඉස්ලාමීය උම්මත්තක ආගමික අන්තවාදය කියන එක අපි කතා කළ යුතුමයි එනිසා මතක තියාගන්න මේක බරපතල කාරණයක් මෙතනට හේතුව මේ කාරණාවට හේතුව නොවිසඳා මේ කාරණාවට හේතුව හොයන්නේ නැතුව මේ රටෙන් කවදාකවත් සහරාන් පන්නේ මිනිස්සු බිහි වෙන එක නවතාලිය නොහැකි తాවකාලික විරාමයක් ලබන්න පුළුවන් හැබැයි එය සදාකාලික නතරවීමක් නොවේ බුද්ධ්‍යංශ යොදවල ඒ වගේම ආරක්ෂක අංශ යොදවල తాවකාලික වශයෙන් මේක මර්ධනය කළත් සදාකාලික වශයෙන් මේක නවතාලන්න බෑ ඇයි ඒ ඉස්ලාමීය උම්මත් එක ආගමික අන්තවාදී ඉගැන්වීම් මේ රට තුල තවමත් ක්‍රියාත්මක වන නිසාවෙන් ඒ නවතාලන්නට පුළුවන් කමක් නැහැ එනිසා මද්රසා පාසල් වෙන්න පුළුවන් වෙනත් වෙනත් ආගමික ඉගැන්වීම් වෙන්න පුළුවන් මේ හැම දෙයක් පිළිබඳව කරුණු කාරණා ගැඹුරින් අධ්‍යයනය කරන්න ඕන එනිසා තමයි අපි මේ කාරණාවන් දිගින් දිගටම සමාජගත කරන්න උත්සාහ කරේ දැන් අපි බලමු සහරාන් පන්නේ මිනිස්සු බිහි වුණේ ඇයි කියලා කුරාණයේ තා පැහැදිලිවම දෙවෙනි සුරාවේ 216 වෙනි වගන්තියේ ජෙහඩය කියන්නේ මොකද්ද කියලා කියවනවා ජෙහඩය යනු අල්ලාගේ අරමුණු ඉෂ්ට කිරීම වෙනුවෙන් අන්‍ය ආගමිකයන්ට එරෙහිව කරන්නා වූ ශුද්ධ වූ යුද්ධයයි එසේම මුස්ලිම් මොරියකුම් සඳහා අනිවාර්ය කර ඇත්තේ ඔබේ සඳහා කැමති වූද අකමැති වූද ඔබට ඒ අල්ලා දෙවියන් විසින් අනිවාර්ය කර ඇත්තේය සමහර විට ඔබට එය හොඳ දෙයට ඔබේ නොදනුවත්කම නිසා අකමැති වන්නට පුළුවන් එලෙසම ඔබ නොදනුවත්කම නිසා ඔබට නරකට දෙකටම කැමති වන්නට පුළුවන් නමුත් ඔබට හොඳ දෙයද නරක දෙයද අල්ලා දෙවියන් දන්නේය එය ඔබ නොදන්නේය මෙන්න මේ නිසාවෙන් තමයි සහරන් පන්නේ මිනිස්සු බිහි වුනේ ඒක 8 වෙනි සුරාවේ 67 වෙනි වගන්තියේ කියනවා
නුඹලා පළවෙනි ප්‍රහාරයේ එල්ල කරන විට සමුහ ඝාතනය නොමැතිනම් මහ ලේ වැගිරීමක් වශයෙන් කළ යුතුය. ඒ නිසාවෙන් තමයි සෑම දේවස්ථානයකම කඩු ස්ථානගත කරලා තිබ්බේ. මහා ලේ වැගිරීමක් මහා සමුහ ඝාතනයක් සිදු කිරීමේ අරමුණින්. හැබැයි ඔවුන්ගේ අවාසනාවට අපේ වාසනාවට මේ ආරක්ෂකංශ සොයා ගැනීමට සමත් වෙනවා. එනිසාවෙන් ඒ දෙන්න අතර කරන්නට හැකියාව ලැබෙනවා. ඉතින් එන්නේ මෙන්න මේ ආගමික ප්‍රශ්න අපි කතා කරන්නට ඕන. ඊළඟට 9 වෙනි සුරාවේ 88 වෙනි වගන්තියේ කියනවා නබිතුමා හා අල්ලා දෙවියන් සහ ඉස්ලාමයේ විශ්වාස කරන ඔවුන්ගේ අනුගාමිකයන් ඒ කියන්නේ මුස්ලිම් වරුන් හා නබිතුමා විසින් ස්ථීර අදිෂ්ඨානයෙන් යුතුව තම දේපල හා ජීවිත පරිත්‍යාගයෙන් අල්ලාගේ අරමුණු දෙවි අරමුණු ඒ කියන්නේ අන්‍යාගමික සමාජයන් විනාශ කොට ඒ භූමිය හා එආශ්‍රිත දේපල මුස්ලිම් වරුන් විසින් අත්පත් කර ගැනීමේ ක්‍රියාදාමය ස්ථාපිත කිරීම උදෙසා අන්‍යාගමිකයන්ට එරෙහිව ඉතා දරුණු ලෙස ජෙහාඩයේ කලකෝල ජෙහාඩ් කලකෝලහල ක්‍රියාත්මක කර පහර දුන්නේය. මුස්ලිම් වරුන් සඳහා වන ශ්‍රද්ධාවන්ත හොඳ ක්‍රියාකාරකම් වනාහි එවැනි ක්‍රියාකාරකම්ය එවැනි ක්‍රියාකාරකම් වල යෙදෙන්නා සාර්ථක ජයග්‍රහයි මුස්ලිම් වරුන් වන්නේය. Breaking.lk okay.